ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට 21075 සිට මිලදී ගන්න පුළුවන් Suzuki Wagon R රථයක් වගේම තවත් වාහන හතරක් සම්බන්ධ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා. එහෙනම් ඔබ මේ තිරේ දිස්වන පළවෙනි වාහනය තමයි Suzuki Wagon R Safety Option 2017 වසරේ නිෂ්පාදනය කර ඇති මෙම CBA කණ්ඩායමත් හොඳම තත්ත්වයේ ඇති ෆුල් ඔප්ෂන් කාර් රථය ලියාපදිංචි කරලා තියෙන්නේ 2018. CBA safety option, push start, head up display, remote key වගේම Android player වලින් සමන්විත මෙහි අලුත් බැටරි සහ අලුත් ටයර් වලින් සමන්විතයි. මේ වන විටත් ප්‍රදර්ශනාගාර තත්ත්වයෙන් පවතින එම කාර් රථයේ පේන්ට් බොඩි පීලි වගේම එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳම තත්ත්වයේ තියෙනවා. දිරුම් සහ අඩුපාඩු කිසිවක් නොමැති මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් 2026 දක්වාම අප්ඩේට් කරලා තියෙන කාර් රථයක්. ඔයිල් අඩුවීම්, ඔයිල් ලීක් වීම් කිසිවක් නොමැති මෙම කාර් රථය මේ වන විට ලීසින් එකක් ගෙවාගෙන යන කාර් රථයක් කියලා කියන්න කැමති. හිමිකරු මෙම කාර් රථයට අතට ඉල්ලන්නේ 2,21,75ක්. 2,21,75 තමයි අතට ඉල්ලන්නේ. මෙහි ලීසින් වාරික තියෙන ඉදිරියට ගෙවාගෙන යාමට 97,000 ගානේ වාරික 52ක්. 97,000 ගානේ වාරික 52ක් තියෙනවා. මේ වාහන මිලදී ගෙන ඉදිරියට ලීසින් ගෙවා ගන්න කැමති කෙනෙකුට මේ වාහනය ලබා ගන්න පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ නිට්ටඹුවේ. නිට්ටඹුවේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. එහෙනම් මේ සම්බන්ධ වැඩි විස්තර දැනගන්න කැමති කෙනෙකුට මම හිමිකරුගේ දුරකථන අංකය සඳහන් කරන්නම්. 076 979 79 47 076 979 79 47. එහෙනම් යාළුවනේ මීළඟ වාහනය Toyota Hiace L මාදිලියට අයත් 50 කාණ්ඩයේ ඔබ මේ තිරේ දිස්වන ලෝන් මොඩල් ෆ්ලැට් රූෆ් වෑන් රථය බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් හොඳම තත්ත්වයේ තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් 2026 දක්වාම අප්ඩේට් කරලා තියෙන්නේ. කිසිම ගැටලුවක් නොමැතිව ධාවනය කළ හැකි මෙම වෑන් රථය දිරුම් සහ ඔයිල් අඩුවීම, ඔයිල් ලීක් වීම කිසිවක් නොමැති වෑන් රථයක් කියලා කියන්න කැමති. මේ වෑන් රථය තියෙන්නේ අලුත්ගම. අලුත්ගම තමයි මේ වෑන් රථය තියෙන්නේ. හිමිකරු මේ සම්පූර්ණ වටිනාකම කියන්නේ 2,28,75,000. 2,28,75,000 තමයි සම්පූර්ණ වටිනාකම. එහෙනම් මේ සම්බන්ධ වැඩි විස්තර දැනගන්න කැමති කෙනෙක් හිමිකරු දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය තමයි 075 640 80 85 075 640 80 85. එහෙනම් යාළුවනේ මීළඟ වාහනය Suzuki Wagon R Safety Option 2016 වසරේ නිෂ්පාදනය කර ඇති මෙය 2014 වසරේ ලියාපදිංචි කරලා තියෙනවා වගේම දෙවන අයිතිකරු තමයි මේ වන විට මෙම කාර් රථය පාවිච්චි කරන්නේ. CAT කාණ්ඩයට මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මේ වන විටත් ප්‍රදර්ශනාගාර තත්ත්වයෙන් පවතින කාර් රථයක් වගේම අඩුපාඩු කිසිවක් නොමැති කාර් රථයක්. ඔරිජිනල් පේන්ට් බොඩි පීලි වගේම එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් හොඳටම තියෙනවා. ඒ වගේම හොඳම තත්ත්වයේ සීට් බැටරි සහ ටයර් හොඳටම තියෙනවා කියලා හිමිකරු ප්‍රකාශ කළා. අද කාලේ වැගන් ආර් කාර් මිලත් සමගම මෙම වැගන් ආර් කාර් රථය ගොඩක් වටිනා කාර් රථයක් කියලා කියන්න පුළුවන්. ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල්ව තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් 2026 දක්වාම අප්ඩේට් කරලා තියෙන්නේ. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ 530,50ක්. 530,50 තමයි සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මුදලේ සුළු වෙනසක් කරගන්නත් පුළුවන්. මොකද මෙම කාර් රථය හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා විකුණා ගැනීමට අවශ්‍ය කාර් රථයක් බැවින් එහෙනම් හිමිකරුගේ දුරකථන අංකය 077 472 15 09 077 472 15 09. වැඩි විස්තර හිමිකරු දුරකථන අංකය තුලින් ලබා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මීළඟ වාහනය Nissan Caravan 1985 මෙම හොඳම තත්ත්වයේ තියෙන 60 කාණ්ඩයේ අඩුපාඩුවක් නොමැති මෙම හයි රූෆ් වෑන් රථය 100%ක් බොඩි පීලි හොඳම තත්ත්වයේ තියෙන වගේම ඇඩ්ජස්ටබල් සීට්, TD27 engine, අලුත් බැටරි සහ alloy wheel, power shutter, power mirror වගේම සබ් වූෆර්, රිවර්ස් කැමරා සියලු අංගෝපාංග අඩුවක් නොමැතිව තියෙනවා. ඒ වගේම සීට් හොඳම තත්ත්වයේ තියෙනවා වගේම කර්ටන් සහ සබ් වූෆර් වලින් සමන්විත මේ වෑන් රථයේ ඩුවල් AC හොඳටම වැඩ කරනවා. දිරුම් අනතුරු සහ අඩුපාඩු කිසිවක් නොමැති මේ වෑන් රථයේ මිල කියන්නේ 67,000ක්. 67,000 තමයි මේ සම්පූර්ණ වටිනාකම. මේ වෑන් රථයේ තියෙන්නේ හලාවත. හලාවත මේ වෑන් රථේ තියෙන්නේ. එහෙනම් මේ සම්බන්ධ වැඩි විස්තර දැනගන්න කැමති කෙනෙක් හිමිකරු දුරකථන අංකය ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 076 241 01 52 076 241 01 52. එහෙනම් යාළුවනේ අවසාන වාහනය Suzuki Alto 2012.. KT කාණ්ඩයත් මෙම හොඳම තත්ත්වයේ ඇති කාර් රථය දිරුම් සහ අඩුපාඩු කිසිවක් නොමැති හොඳම තත්ත්වයේ ඇති කාර් රථයක්. මේ වෙන විට මෙම කාර් රථය දෙවන අයිතිකරු තමයි පාවිච්චි කරන්නේ. AC, tyre, battery හොඳම තත්ත්වයේ තියෙන වගේම පෙට්‍රල් ලීටරයකට කිලෝමීටර් 23කට ආසන්නයෙන් ධාවනය කිරීමට හැකියාව ඇති මෙම කාර් රථය මේ වෙන විට ෆුල් සර්විස් එකක් කරලා තියෙන කාර් රථයක් වගේම කිලෝමීටර් 128,000ක් පමණ ධාවනය කරලා තියෙනවා. මේ වෙන විට සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතින අතර පේන්ට්, බොඩි, පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳ තත්ත්වයේ තියෙනවා. ඒ වගේම ලයිසන් ඉන්ෂුරන්ස් 2026 දක්වාම අප්ඩේට් කරලා තියෙන්නේ. මෙම කාර් රථය තියෙන්නේ මතුගම. මතුගම තමයි මෙම කාර් රථය තියෙන්නේ. දිරුම් සහ අනතුරු කිසිවක් නොමැති මෙම කාර් රථය සම්පූර්ණ වටිනාකම 29,30,000ක්. 29,30,000 තමයි සම්පූර්ණ වටිනාකම. අද හෙට මිලදී ගන්න කැමති කෙනෙකුට තවත් මුදලේ සුළු වෙනසක් කරගන්න පුළුවන්. එහෙනම් මෙම කාර් රථය වැඩි විස්තර දැනගන්න කැමති කෙනෙක් හිමිකරු දුරකථන අංකය දීලා විස්තර ලබා ගන්න පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 076 486 03 40. 076 486 03 40. එහෙනම් යාළුවනේ අදට මේ වීඩියෝ එක අවසానයි. මේ වීඩියෝ දිනපතා නැරඹීමට මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයාලගෙත් හදිසි විකුණා ගැනීමට අවශ්‍ය වාහන නැත්නම් අපගේ WhatsApp දුරකථන අංකයට සියලු විස්තර යොමු කරන්න. අපි ඔබලාගේ දැන්වීම නොමිලේ පළ කරලා දෙන්නම්. අපගේ WhatsApp දුරකථන අංකය 077 244 63 82 077 244 63 82. මාත් එක්ක හැමදාම රැඳී ඉන්න ඔයාලා සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ දවසක්.